වත්තේ තියෙන මල් ටිකක් කඩාගෙන කුමන හෝ කමක් නෑ මලක් අරගෙන, එක මලක් හරි කමක් නෑ අතට අරගෙන බුදුහාමුදුරු ළඟට යනකොට ඇති වෙන හැඟීම හිතලා බලන්න පින්වතුනි. නේද? මේ මල අතට අරගෙන මේ මල තුන් ලෝකාග්‍ර භාග්‍යවත් අරහත් දස බලධාරී සර්වඥ සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා මේ මල් ටික පූජා කරමි, පූජා වේවා. මොන හැඟීමක් ඇති වෙනවද පින්නතුනි? මේ ඔබ මල් ටිකක් පූජා කරන්නේ, පැන් වීදුරුවක් පූජා කරන්නේ එසේ මෙසේ උත්තමයෙකුට නෙමෙයි. සාරාසංඛ්‍ය කල්ප ලක්ෂයක් පුරා ජීවිත පරදුවර තබලා දසපාරමී ධර්ම පූර්ණය කරපු උත්තමයෙකුට මේ මල් ටික පූජා කරන්නේ ඔබ. දාන, සීල, නෙක්ඛම්ම, ප්‍රඥා, වීරිය, ඛන්ති, සච්ච, අධිෂ්ඨාන, මෙත්තා, උපේක්ඛා කියන මේ දසපාරමී ධර්ම පූර්ණය කරපු මහ පොළොවේ පස් පරදවල ශරීර මාංශ දන් දීපු සාගර ජල.